afternoon, Mr. Deputy Speaker, I found it very difficult to find a seat. I do not wish to sit amongst the ministers any longer. My commitment to His Excellency the President is absolute, but in order to make my position absolutely clear, I think it is only correct for me now, at this stage, to cross the floor of this House. Thank you. පසුගිය පෙබරවාරි මාසේ 27 වෙනි දින ශ්‍රී ලංකා මහ බැංකුව විසින් සිදු කරන ලද බැඳුම් කර නිකුතු ආශ්‍රිතව උද්ගත වී ඇති ගැටලුකාරී තත්ත්වය පිළිබඳව පිටවා තිබෙන පරීක්ෂණ කමිටුව කිසිසේත්ම පිළිගන්නේ නැහැ. ඒ නිසා ඉතා ස්වාධීන පරීක්ෂණ කණ්ඩායමකට පත් කළ යුතුයි. මහා බැංකුවේ සභාපතිවරයා తాවකාලිකව ඉවත් කොට ඔහු මේ මුළු පිටිය තියාගෙන මේක තමයි පහුගිය කාලෙම වංචා දූෂණ වලට කරපු වැඩි. ඒ අදාළ කෙනා එතනම තියාගෙන පරීක්ෂාවට භාජනය කරනවා. ඒ නිසා ඔවුන් අනිවාර්ය නිවාඩු යැවීමක් හෝ తాවකාලික වැඩ තහනම් කිරීමට ලක්කොට මෙම පරීක්ෂණ සිදු කළ යුතුයි. ඉහළම ව්‍යවස්ථාදායක වන පාර්ලිමේන්තුව ජනතාවට වැදගත් වන්නා වූ කරුණු පිළිබඳව දැනුවත් විය යුතු බව මම තරයේ විශ්වාස කරනවා. මෙහිදී මූල්‍ය වැදගත්කමත් සහිත කරුණු විශේෂයි. අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව 148 වන වගන්තියට අනුව රාජ්‍ය මූල්‍ය පිළිබඳ සම්පූර්ණ පාලනය පාර්ලිමේන්තුව සතුයි. නමුත් පසුගිය කාල වකවානුවේ මෙවැනි කරුණු පිළිබඳ පාර්ලිමේන්තුව දැනුවත් නොකළ බව මේ සභාවේ ගරු මන්ත්‍රීවරු දන්නවා. එදා අප මතු කළ කිසි ප්‍රශ්නයකට නිසි පිළිතුරු ලැබුණේ නැහැ. එවක රජයේ ප්‍රතිචාරය වුණේ අපට අවමන් සහ අපහාස කිරීමයි. බැඳුම් කර නිකුත්ව පිළිබඳ මා කිසිදු ප්‍රසිද්ධ ප්‍රකාශයක් මෙතෙක් නොකළේ පවත්නා ගැටලු පිළිබඳ අඳගොළු බිහිරි ප්‍රතිපත්තියක් අනුගමනය කිරීමට නොයි. ඒ නිසා මාගේ නිහඬත්වය වරදවා වටහා ගන්නට එපා. මට අවශ්‍ය වුණේ මේ පිළිබඳ මගේ පළමු ප්‍රකාශය මේ ගරු සභාවට ඉදිරිපත් කරන්න. මේ සභාවට අපි වාර්තාව ඉදිරිපත් කරාම සභාව තමයි මේ ගැන වාද කළා. මගේ අමාත්‍යාංශය මේ ගැන හොයලා තියෙන කරුණු දිහා බලලා ඒක ක්‍රියා කරන මම මේ වාර්තාව අනුව ගත යුතු පියවර ගන්නවා. කාගේ හරි බලපත්‍රයක් අහෝසි කරන්න ඕන නම් ඒක බලපත්‍රය අහෝසි කරන්න මෙතෙක් කල් සිදු වෙලා නැහැ. කවුරු හරි අයුතු ලාභයක් ලබාගෙන තියෙනවා නම් ඒ වගේම ඒ පිළිබඳව උවමනා විශේෂ බදු එකතු කරන්න කියලා මම මුදල් ඇමතුමාට කියලා තියෙනවා. අපි දැන් පළවෙනි වතාවට මේක පාර්ලිමේන්තුවට ආවේ. ඒ සම්ප්‍රදාය ඇති කරලා තියෙන්නේ. ඊට පස්සේ ඕනනම් තමුන්නාන්සලාට තේරුම්කාරක සභාවපත් කරන්න ඒකත් පත් කරන්න. ඒත් මම එකක් අනුව යන්නේ. මේ සභාව තමයි මූල්‍ය පාලනය ගෙනියන්නේ. මේ සභාවට සාකච්ඡා කළා තමයි ඒක කරන්න තියෙන්නේ. මේ ප්‍රයිමරි ඩීලර්ස්ලා කියන විදිහට අපිට කරන්න බෑ. ඒක නම් මම කරන්න යන්නේ නැහැ. මම මෙතෙන්ට ආවේ මහ ජනතාවගේ නියෝජිතයන් කියන එක අහන්න. මුලින්ම සිද්ධියට අදාළ පසුබිම පිළිබඳව කරුණු මම ඉදිරිපත් කරන්න. මහින්ද රාජපක්ෂ පාලන සමයේදී මහා මාර්ග අමාත්‍යාංශය විසින් කිසිදු මුදල් වෙන් කිරීමකින් තොරව රුපියල් බිලියන 100 ඉක්මන කොන්ත්‍රාත් වලට අත්සන් කර තිබුණා. මේ හා සම්බන්ධයෙන් ගෙවීම් කටයුතු සිදු කිරීමට කඩිනම් අරමුදල් අවශ්‍ය වුණා. අපි තීරණය කරේ කරපු වැඩ කටයුතු වලට ව්‍යාපෘතිට පසුව ගෙවන්න. දැන් කරගෙන යන ඒවට ගෙවන්න. ඒ ආරම්භ කරන්න තියෙන ඒවට ගෙවන්න. මුදල් තිබුණේ නැහැ. ඉතින් මුදල් බිලියන 100ක් එකට එකතු කරන්න බෑ. අන්න ඒ නිසා මුදල් අමාත්‍යවද මහා මාර්ග අමාත්‍යාංශවල මුදල් අමාත්‍යාංශයේ ලේකම් මහා බැංකුවේ අධිපති හා නියෝජ්‍ය මහා බැංකුව අධිපති ඇතුළු නිලධාරීන් ෆෙබ්‍රුවාරි 26 වෙනිදා රැස්වීම මේ ගැන සාකච්ඡා කළා. බිලියන 15ක් කඩිනමින් අවශ්‍ය බවට ඒගොල්ලෝ එදා තීරණය කරා. ඒ වන විටත් රුපියල් බිලියන 1ක් භාණ්ඩාගාරික බැඳුම් කර නිකුත් කිරීම වෙනුවෙන් මහා බැංකුව දැන්වීම පළ කර තිබුණා. මහා බැංකුව අධිපතිවරයා ටෙන්ඩර් මණ්ඩලයේ කටයුතු වලට මැදිහත් වූ යන චෝදනාව පදනමෙන් තොරයි. යලිත් ඒක විභාග කරන්න කියලා මම කියලා දෙනවා මේ කොමිටියට. අවුරුදු 30ක බැඳුම් කර නිකුත් කිරීමේ කරුණු පිළිබඳ සොයා බැලීම සඳහා ත්‍රිපුද්ගල කොමිටිය ෆෙබ්‍රුවාරි 27 වෙනිදා මා විසින් පත් කළා. මේ සෑම පුද්ගලයෙක්ම වසර ගණනාවක් පළපුරුදු සහිත ප්‍රවීණයන් වන අතර ඔවුන්ගේ විශ්වාසය පිළිබඳ ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ විමසා බලන්න පුළුවන්. ඒ නිසා ඔවුන් මහජන පිළිගැනීමට ලක් වූ පුද්ගලයන්. මේ වන විටත් එම කමිටු රැස්වීම පරීක්ෂණය කටයුතු ආරම්භ කර තියෙනවා. සමහර අය කියන මේට ආර්ථික විශේෂඥයෝ නේද? අනිත් මම අහන්නේ එක ප්‍රශ්නයක්. අන්තිමට නඩු දැම්බොත් කවුද අහන්නේ? අපි ආර්ථික විෂය නඩුකාරයෝ කරනවද? මෙහෙම සාමාන්‍ය නීතිඥවරු. ඒ කියන්නේ මේක අපි නඩු දාන්න බෑ. නැත්තම් විවස්ථාව වෙනස් කළ විශේෂඥයෝ ගේන්න ඕනේ. නැත්තම් ප්‍රයිමරි ඩීලර්ස් දානවා ජූරියකට. මං කියන්නේ ඉස්සෙල්ලා අහන්නේ මේ නීතිඥ තුන් දෙනා. ඉන්පස්සේ මං 225ක් මං නැතුව 224ක් තෝරලා තියෙනවා. ඒ ඔබ සියලු දෙනා. ඔයකොට කී දෙනෙක් බොන්ඩ් මාකට් එක ගන්නවද? කී දෙනෙක් දන්නවද බොන්ඩ් මාකට් එක ගන්න? ගුඩ් බොන්ඩ් එක ගන්න දන්නවද? ජේම්ස් බොන්ඩ් එක ගන්න දන්නවද? එහෙනම් අපි සුදුසු නෑ. අපි මේ ප්‍රයිමරි ඩීලර්ස් මෙතෙන්ට දාන්න ඕනේ. අපි ඔබතුමන්ලට ඕන නම් විශේෂඥ දැනුම අපි ලබලා දෙන්න. ඔබතුමන්ලා අරගන්න අපි උදව් කරන්නම් ඒකට. මට ඕන පාර්ලිමේන්තු බජට් ඔෆිස් එකකුත් පටන් ගන්න. ඉතින් මේ මොකක්වත් වහන්න උවම නැහැ. මේක කියනවා විශේෂඥයෝනේ අන්තිමට පාර්ලිමේන්තුවේ අපි දන්නවා මොනවද මේ වැඩ කරන්න කියලා. අපි මේවා කළා තියෙන නිසා අපිට දැනුමක් තියෙනවා. ජාන්තවින්තු පෙරමුණව අමිතුරා හිටියමත් ඔය අය විශ්වාසය දාන්නේ. මං හුරු දැම්මේ නැහැ. එච්චරයි කියන්නේ. පසුගිය සඳුදා සිට අර්ජුන මහේන්ද්‍රන් මහතා නිවාඩු ලබා තිබෙන අතර
මේ පරීක්ෂණ කටයුතු වලින් අවසානයේක ඔහු තම රාජ්‍ය කටයුතුෙන් වැළකී සිටි බවට මට දන්වා තිබුණා. ගරු කතානායකතුමනි, රජයට එහි චෝදනාවක් නැගුණු අවස්ථාවක ඒ පිළිබඳ ප්‍රතිචාර දැක්වීමත් ඒ ගැන සොයා බැලීමේ පරීක්ෂණ කොමිටුවක් පත් කිරීමත් එතැනින් නොඇති ඒ පිළිබඳ පාර්ලිමේන්තු හමුවේ ප්‍රකාශයක් කිරීම මෑත ඉතිහාසයේ මේ සිදුවන්නේ පළවෙනි වතාවට. අර්ජුන මහින්දන් මහතාට විරුද්ධ පාර්ලිමේන්තු මන්ත්‍රී කීප දෙනෙක් පසුගියදා අල්ලස්සා දූෂණ විමර්ශන කමිටුව පැමිණිල්ලක් බාර දී තිබුණා. ඒසේ කිරීමට ඔබ සූදානම්ද? ඒත් ශ්‍රී ලංකන් ගුවන් සමාගම සම්බන්ධයෙන් එසේ කිරීමට ඔබ සූදානම්ද කියලා මගේ ගරු මන්ත්‍රීවරුන්ගෙන් අහන්න කැමතියි. පෞද්ගලික අංශයේ බැංකු ක්ෂේත්‍රයේ සහ කොටස් වෙළඳ පොලේ තිබෙන අක්‍රමිතා ඉවත් කිරීමට මම කැප වී සිටිනවා. මේ මහ ජනයාගේ යුගයක්. මම අහුම්කම් දෙන්නේ මහ ජනතාවටයි. ජනතාව විසින් ප්‍රතික්ෂේප කළ සමහර පුද්ගලයන්, කයිවාරුකාරයන් පහත් පෙළේ දේශපාලන වාසි වෙනුවෙන් අපට මඩ ගහන්න උත්සාහ කරනවා. මට මඩ ගැහුවට කමන්නේ ගහලා දැන් ඉන්නේ. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් මඩ ගහන්න නැතිකොට තමයි ටික අසනීප වෙන්නේ. තැන් වල හැංගි මඩ ගහන්න නැතුව මහා මැතිවරණයකට පැමිණ අප සමග මුහුණට මුහුණ සටන කෙන ලෙස මම ඔවුන්ට අභියෝග කරනවා. ගරු කතානායකතුමනි, මහා ජනතාව යහපාලනය වෙනුවෙන් අපිත් සමග එකතු වෙලා ඉන්නවා. යුක්තිය හා සාධාරණ්‍ය සෞභාග්‍ය හා රැකියා අවස්ථාවන් උදා කිරීම වෙනුවෙන් ඔවුන් අපත් සමග සිටිනවා. අපි සියල්ලන් එකතු වී ආරම්භ කළ මේ ගමන ගැන ඔවුන් විශ්වාසය තබා තියෙනවා. අපි මේ විශ්වාසය කිසිදා පළදු කරන්නේ නැහැ. පටන්ගත් මේ අභියෝගාත්මක ගමන අපි සාර්ථක කරනවා. අග්‍රාමාත්‍යතුමා තමන් වෙත ඉදිරිපත් කරන ලද ප්‍රශ්නයෙන් මගහැරලා විවිධ කාරණා ඒ පිළිබඳව කියලා මේක මගහරින්න කටයුතු කරා. එතුමා මේ කරපු ප්‍රකාශය පිළිබඳව අපිට මේ සතියේදීම විවාදයක් අවශ්‍යයි. එතුමා කරුණු යටපත් කර බව පෙන්වා දීමට විවාදයක් අවශ්‍යයි. ඒ නිසා මේ විවාදය මේ බ්‍රහස්පතින්දා ලබා දෙන්න. ඒ වගේම අපේ කිසිම විරුද්ධත්වයක් නැහැ. එයා ලංකා පිළිබඳව security exchange පිළිබඳව ඒ ඕනෑම දෙයක් පිළිබඳව පරීක්ෂණ පවත්වන්න. එවැනි පරීක්ෂණ පවත්වන අපි සතුටු වෙනවා. ඒ වගේම අපි ඕනෑම අවස්ථාවකදී මහමැතිවරුන් කවිලා එක්සත් ජාතික පක්ෂය පරාජය කිරීමට සූදානම් බව ප්‍රකාශ කරන්න කැමැතියි. මම මේ වාර්තාව දෙන පුද්ගලයන් තමයි මේ සභාවේ අය. ඊයයි නුසුදුයි කියලා විපක්ෂ නායකතුමා කියනවා නම් මට තියෙන ඊට වඩා වෙනස් මතයක්. අපේ අමාත්‍යාංශයෙන් එක මම ඔබතුමාලට දෙන්නම්. ඒත් ඔබතුමාලට ඊට ඉස්සෙල්ලත් වාද කරන්න ඕන නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. පක්ෂ නායකතුමයි සභා නායකතුමයි කතා කළා. ඒ ගැන එකඟත්වයකට එන්න. ඒත් මට ඒ වෙනකොට වාර්තාව දෙන්න බෑ. මොකද ඔබතුමා ආර පෑ 24 ශිරාණි බණ්ඩාරනායකගේ නඩුව ඇහුවා වගේ මේ කොමිටියට කරන්න බෑ ඒක. දවසේ පුවත. දහනව වන ව්‍යවස්ථා සංශෝධනයට අදාළ ගැසට් නිවේදනය රජයේ මුද්‍රණාලය නිකුත් කර තිබෙනවා. එම ගැසට් නිවේදනය අන්තර්ජාලය ඔස්සේද නිරීක්ෂණය කළ හැකියි. 19 වැනි ව්‍යවස්ථා සංශෝධනයට අදාළ ගැසට් නිවේදනය ඊයේ රාත්‍රියේ නිකුත් කෙරුණා. documents.gov.lk යන වෙබ් අඩවියට පිවිසීමෙන් හෝ රජයේ ප්‍රකාශන කාර්යාංශයෙන් සිංහල, දෙමළ සහ ඉංග්‍රීසි යන භාෂා ත්‍රිත්වයෙන්ම එම ගැසට් නිවේදනය මිලදී ගැනීමට ජනතාවට අවස්ථාව උදා වී තිබෙනවා. වෙබ් අඩවියට පිවිසෙන්නේ නම් එහි බිල්ස් නැමැති සබැඳියට යොමු වීමෙන් ගැසට් නිවේදනය ලබා ගැනීමට හැකියි. ගැසට් නිවේදනය නිකුත් වීමත් සමග 19 වැනි ව්‍යවස්ථා සංශෝධනය සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨාධිකරණයට පෙත්සම් යොමු කිරීමටද ජනතාවට අවස්ථාව හිමි වෙනවා. මෙය පවතින ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ගැටෙනවා නම් ජනතා පරමාධිපත්‍ය හා ගැටෙනවා නම් ජනතාවට පුළුවන් ශ්‍රේෂ්ඨාධිකරණය වෙත මේ විරෝධතාවය පෙත්සමකින් දන්වන්න. එතකොට ශ්‍රේෂ්ඨාධිකරණයේදී විවෘතව මේ සම්බන්ධව නඩු විභාගයේ පැවැත්වෙනවා. ඒ සඳහා කාලයක් යනවා. එක පැත්තකින් පුරවැසියන් ඉදිරිපත් කරනවා. ඒ වගේම නීතිපතිවරයා තව පැත්තකින් ඉන්නවා. කරුණු කාරණා සලකා බලලා තමයි මේ ශ්‍රේෂ්ඨාධිකරණයේ මතය අවසානයේදී ලබලා දෙන්නේ පාර්ලිමේන්තුවේ ගරු කතානායකවරයා. 3/2 බහුතරයේ කැමැත්ත වෙලා ඒ වගේම ජනමත විචාරණයකට යනවා නම් ඒවත් ගිහිල්ලා අවසානයේන ප්‍රතිඵලය කතානායකතුමා අත්සන් කරාට පස්සේ තමයි මේක රටේ නීතිය බවට නැත්තම් 78 පවතින ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 19 වන ව්‍යවස්ථාව බවට පත් වෙන්නේ. මෙතර යෝජිත ව්‍යවස්ථා සංශෝධනය පිළිබඳව අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී ජනතා යුක්ති පෙරමුණ මෙලෙස අදහස් පළ කළා. විධායක ජනාධිපති ක්‍රමය ලංකාවට ගැලපෙන්නේ නැති ප්‍රජාතන්ත්‍රවාදයට හානි කරන ක්‍රමයක් නිසා මේ මුළුමනින්ම ඉවත් කළ යුතුයි කියන එක තමයි අපේ ස්ථාවරය උනේ. සමහර සීමාකම් සහ ප්‍රායෝගික ගැටලු නිසා
අපට විධායක ජනාධිපති ක්‍රමය මුළුමනින් ඉවත් කරගන්න බැරි වෙනවා. ඒක අපි තීරුම් ගන්න තියෙනවා. මෙහි ඒකාධිපති ස්වභාවය අඩු කිරීම සඳහා ගෙන සංශෝධන අපි පිළිගන්නවා. අපි දකිනවා ඒක ජයග්‍රහණයක් හැටියට. දැන් ඒ සටන දිනුවට පස්සේ ඒකට බාධා කරන්න උත්සාහ කරනවා කවුද? ශ්‍රී ලංකා පක්ෂයේ වත්මන් නායකයන් බවට පත් වෙලා ඉන්නේ මල්සිරිපත් සිල්වා මහත්තයලා. ඒගොල්ලෝ බලේ ඉන්න කාලෙත් විධායක ක්‍රමය අහෝසි කරන එකට බාධා කරා. දැන් බලෙන් ප්‍රතික්ෂේප වුණාට පස්සේ මේකට බාධා කරන්න අපි හිතන නිසා ඒක බාධා වැරදි. ඒකට එහෙම ඉඩ දිය යුතු නැහැ. දැනට පවතින මැතිවරණ ක්‍රමය වෙනස් කිරීම සම්බන්ධයෙන්ද මෙම ප්‍රවෘත්ති සාකච්ඡාවේදී අදහස් පළ වුණා. මෛත්‍රීපාල සිරිසේන මහතා පොදු අපේක්ෂක බවට පත් උනේ විධායක ජනාධිපතිතුමා අහෝසි කිරීමේ පොදු අපේක්ෂක හැටියට. ඒක තමයි ප්‍රමුඛ උනේ. මැතිවරණ ක්‍රම දෙමිට වඩා යටින් දෙවනියට මැතිවරණ ක්‍රමයක් හදන්න ඕන නම් අලුතෙන් එක හදමු. ඒ අලුතෙන් හදන මැතිවරණ ක්‍රමය දැනට පවතින මැතිවරණ ක්‍රමයට වඩා නිවැරදි වෙන්න ඕන, ප්‍රජාතන්ත්‍රවාදී වෙන්න ඕන, වඩා සාධාරණ වෙන්න ඕන, වඩා විද්‍යාත්මක වෙන්න ඕන. එම නැතුව එකිනෙකාගේ දේශපාලන ඌමනාවන්ට අනුව පටු අරමුණු වලට අනුව තම තමන් මේ මොහොතේ දරන දේශපාලනයේ ස්ථානයට වාසිදායක වෙන තත්ත්වයන්ට අනුව ඡන්දකම හදන්න යන එක අපි හිතන්නේ වැරදියි කියලා. තමාට ඡන්දය දුන් 58 ලක්ෂයක ජනතාව වෙනුවෙන් පෙනී සිටීමට අයිතියක් ඇති බවත් එම අයිතිය කිසි දිනක පාවා නොදෙන බවත් හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. බස්නාහිර පළාතේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ පළාත් පාලන ආයතන නියෝජිතයින් හමු අවස්ථාවේදී මහින්ද රාජපක්ෂ මහතා මේ බව සඳහන් කළා. පසුගිය ජනාධිපතිවරණයේදී හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාට සහාය ලබා දුන් බස්නාහිර පළාතේ පළාත් පාලන ආයතන නියෝජිතයින් හා හිටපු ජනාධිපතිවරයා අතර සාකච්ඡාවක් අද නාරාහෙම්පිට අභයාරාම විහාර පරිශ්‍රයේදී පැවැත්වුණා. අද පෙරරුවේ කළුතර දිස්ත්‍රික්කයේ පළාත් පාලන නියෝජිතයින් සමග මෙම සාකච්ඡාව පැවැති අතර එම සාකච්ඡාව අවසානයේ හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා මාධ්‍ය වෙත අදහස් දැක්වුවා. තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඒක මතක තියාගන්න. ඉදිරි දේශපාලන කටයුතු සම්බන්ධයෙන් මේ සාකච්ඡාවේදී මොනවද තීරණ ගත්තද? නෑ කිසිම තීන්දුවක් අපි අරගෙන නෑ. අපි මේ අයත් එක්ක කතා කරන්නේ සුවද සාකච්ඡා මට ස්තුති කරන්න එපා. මේ ඡන්දි දුන්නු අයනේ මට. එයාගේ ඉල්ලීම් වෙනවද දේශපාලනයට එන්න කියලා? නොඒකිල්ලි. තාම තීරණයක් නෑ. තාම ඉතින් බලාගෙන ඉන්නවා මොකද වෙන්නේ කියලා. හැබැයි ඉතින් මම UMP කාරයෙක් නෙවෙයි. සමහරව නම් මට ගන්නවා මම එක්සත් ජාතිපක්ෂයේ නායකයොත් එක්ක හවුල් වෙලා මේක කරදර කරනවා කියලා. මම එහෙම නෑ. මොකද දැන් තියෙන ආණ්ඩුව එක්සත් ජාතික පක්ෂය ආණ්ඩුව. බහුතරය ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකව අපේක්ෂා භංගත්වයටපත් වෙලා ඉන්නවා. මොකද්ද ඔබතුමාට දෙන්න තියෙන පණිවිඩය පාක්ෂිකයන්? නෑ මම හිතන්නේ එහෙම මේ අනාගතයක් සුබ අනාගතයක්. මේ ජනතාව වෙනුවෙන් අයින් කරපිටම නෑ 58 ලක්ෂයක ජනතාව වෙනුවෙන් පෙනී සිටීමේ අයිතිය මට තියෙනවා. ඒක පාවා දීලා නෑ කාටවත්. ජාතිවාදය අවසමින් මහින්ද රාජපක්ෂ මහතා යලි දේශපාලනයට පිවිසුනොත් රට අනිවාර්යෙන්ම දෙකඩ වන බව එක්සත් සමාජවාදී පක්ෂයේ ප්‍රධාන ලේකම් සිරිතුංග ජයසූරිය මහතා අද කොළඹදී පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී සඳහන් කළා. කෙසේ වෙතත් දේශහිතයිෂී ජාතික ව්‍යාපාරයේ කැඳවුම්කරු ගුණදාස අමරසේකර මහතා අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී සඳහන් කළේ මහින්ද රාජපක්ෂ මහතා පරාජය වූයේ අන්තර්ජාතික කුමන්ත්‍රණයක් හේතුවෙන් බවයි. ඔබ දකින්න ඇති මෝඩි මහත්මයා මෙහි ඇවිල්ලා කරපු කතාව. ඒක එදා රාජීව් ගාන්ධි පරිප්පු දාලා කරපු තර්ජනයට නොඅඩු තර්ජනයක් එදා පාර්ලිමේන්තුව ඉදිරියේ මෝඩි කරේ. පහුගිය දවස්වල මහින්ද රාජපක්ෂ මහත්මයා බොහොම වැදගත් ප්‍රකාශයක් කරා. එතුමා කිව්වා එතුමා පරාද වුණේ අන්තර්ජාතික කුමන්ත්‍රණයක ප්‍රතිඵලයක් වශයෙන් කියලා. එකම අභාග්‍ය නම් මහින්ද රාජපක්ෂ මහත්මයාට මේක කට ඇරලා කියන්න තියුනේ ඡන්දෙන් ඉස්සර වෙලා. රෝ එකේ ප්‍රධානියා කේ ඉලංගෝ කියලා. ඉලංගෝ කියන මිනිහා තමයි ගිහිල්ලා කිව්වේ මෛත්‍රීපාල සිරිසේන ගාවට ගිහිල්ලා මේකට ඉදිරිපත් වෙන ඒ කටයුතු ඔක්කොම කරේ මෙයයි කියලා නම සඳහන් නොකර රොයිටර් වාර්තා මේ වුණා. මේක අන්තිම දැනගෙන හම්බෙලා ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ඉන්දියාවට කිව්වා මෙන්න මෙහෙම දෙයක් වෙනවා කියලා. කිව්වෙන් පස්සේ ඉන්දියාව මෙයාව ආපහු අරගත්තා. ඒකට ඉන්දියාව ආපහු අරගන්න